අයිබෝන් ඔයාලදත් මේක තුලා ඉන්නේ SL ටියුටෝරියල් YouTube channel එකෙන් අරන් එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් ගොඩක් අය Fiverr කරනවා. ඒ වගේම freelancer, Upwork වගේ platforms වල work කරනවා. ඒ වගේම ඒ අය මාසෙකට රුපියල් ලක්ෂ ගණන් earn කරන්න සමත් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම පුංචියට Facebook page එකක් හදාගෙන ඒ වගේ මේ freelancing වැඩ කරගෙන යන පිරිසකුත් ඉන්නවා. හැබැයි තවත් සමහර කොටසක් ඉන්නවා මෙහෙම ෆ්‍රීලාන්සින් වැඩ බැරි වුණත් අන්තර්ජාලයෙන් මුදල් උපයන්න උත්සාහ කරන කට්ටිය. ඉතින් ඔයාට ස්කිල් එකක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන්, ස්කිල් එකක් නැති කෙනෙක් වෙන්න පුළුවන්. මේ දේ මම රෙකමන්ඩ් කරන්නේ. ඒ වගේම මම මේ අද කියලා දෙන ටෙක්නික් එක ඔයාලට කියලා දෙන්න යන්නේ ස්කිල් එකක් නැති කෙනෙක්ට කොහොමද අපි මොකක් හරි යම්කිසි ප්ලැට්ෆෝම් එකක වැඩ කරලා මාසිකව යම්කිසි සැලකිය යුතු මුදලක් උපයන්නේ කියන එක ගැන. ඉතින් එහෙනම් දිගටම රැඳිලා ඉන්න. අද අපි වීඩියෝ එකකින් කතා කරනවා කොහොමද ස්කිල් එකක් නැතුව Fiverr freelancer එතකොට Upwork වගේ වෙබ්සයිට් වල වැඩ කරන්න කියන එක ගැන. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි ඔයාලා තාමත් SL tutorial අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක රතු පාටයි නම් විතරක් දැන්ම click කරලා ඊට හැබෙන තියෙන notification bell icon එක click කරලා enable කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙම enable කරලා subscribe කරලා තිබ්බොත් මම මේ වගේ දාන වටිනා කියන tech news ඒ වගේම unboxing videos ඒ වගේ මේ වගේ tech news education දේවල් ඉක්මනටම ඔයාලා ගාවට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා බහ ඕනේ නැහැ. අද අපි බලමු කොහොමද අපි කිසිම talent එකක් නැතුව අපේ කිසිම skill එකක් නැතුව Fiverr, freelancer, Upwork ඒ වගේම Facebook page එකක උනත් වැඩ කරලා මුදල් උපයන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලා අහලා ඇති යම් කිසි විදිහකට ඔයාලා හිතන්න ඔයාලට මම උදාහරණකින් මේ දේ පැහැදිලි කරලා දෙන්නම්. ඔයාලා හිතන්න ඔයාලා යම් කිසි ඉඩමක් මිලදී ගන්න හොයනවා. ඒ වගේ නැත්නම් ඔයා යම් කිසි වාහනයක් මිලදී ගන්න හොයනවා. ඔය හැමුණාම ඔයා කියනවා යාළුවෙක්ට හරි බ්‍රෝකර් කෙනෙක්ට හරි නැත්නම් අතරමැදි කම්පැනි එකකට හරි කියනවා මට මේ වගේ දෙයක් ඕනේ, මට මේ වගේ ප්‍රොඩක්ට් එකක් ඕනේ, මේ දේ හොයලා දෙන්න. ඉතින් ඔයා වෙනුවෙන් ඒ ආයතනයේ හරි ඒ යම්කිසි පුද්ගලයා හරි ඒ ප්‍රොඩක්ට් එක ඔයාගෙන් යම්කිසි මුදලක් අරගෙන හොයලා ඔයාගේ අතට ලබලා දෙනවා. ඉතින් අපි මෙන්න මේ වගේ පොඩි බ්‍රෝකර් වැඩක් කරලා තමයි අන්තර්ජාලයෙන් මේ පාර මුදල් උපයන්න උත්සාහ කරන්න හදන්නේ. ඇත්තටම මේක කිව්වොත් උත්සාහ කිරීමක් නෙමෙයි, මේක ඇත්තටම වැඩ කරන දෙයක්. ඒ වගේම ලංකාවේ ඉන්න සමහරක් කට්ටිය, ඒ කියන්නේ මේ ෆ්‍රීලාන්සර් වගේ කරන ගොඩක් කට්ටිය මේ දේ කරලා මාසෙකට යම් සැලකිය යුතු මුදලක් උපයනවා. සාමාන්‍ය විට ඩොලර් 500ක් 600ක් ආසන්න වශයෙන් ඩොලර් 800කට වගේ ආසන්න මුදලක් ඔයාලට මේකේ උපයන්න හැකියාව තියෙනවා. හැබැයි ඔයාලට මේ හැම වැඩේටම මෙන්න මේ මුදල උපයන්න පුළුවන් කියලා කියන්නේ නැහැ. මොකද මේක බ්‍රෝකර් වැඩක්. මුලින්ම ඔයාලා හොයාගන්න ඕනේ ඔයාට වැඩ කරලා දෙන්න ඉන්න පිරිසක්. ඒ කියන්නේ ඔයාලා logo designing ගැන යම්කිසි බ්‍රෝකර් වැඩක් කරනවා නම්, ඔයා යම්කිසි කම්පැනි එකක එකතු වෙලා බ්‍රෝකර් වැඩක් කරනවා නම් logo designing ගැන ඔයාලා මුලින්ම හොයාගෙන ඉන්න ඕනේ ඔයාට logo design කරගන්න පුළුවන් කෙනෙක්. ඔයා හිතන්න මට ඕනේ logo එකක් design කරගන්න. මම ඔයාට කියනවා logo එකක් මට design කරගන්න ඕනේ කිව්වහම ඔයා ගාව ඉන්න ඕනේ ඔයාගේ මේ වැඩේ දීලා කරව ගන්න පුළුවන් පිරිසක්. ඉතින් ඒ අය ඔයාලට freelancer එතකොට Fiverr වගේ platform වල ඕන තරම් හොයාගන්න පුළුවන්. Fiverr වගේ platform එකක නම් වැඩ නැතුව ඉන්න ඕන තරම් කට්ටිය හොයාගන්න පුළුවන්. මොකද Fiverr කියන platform එක එච්චරටම complex, එච්චරටම තරඟකාරී වෙබ් අඩවියක් වෙලා තියෙනවා මේ වර්තමානයේ වෙනකොට. ඉතින් ඒ හින්දා ඔයාලට හැකියාව තියෙනවා ඒ වගේ යම්කිසි පුද්ගලයෙක් හොයාගෙන නැත්නම් යම්කිසි කණ්ඩායමක් හොයාගෙන ඔයාගේ ඒජන්සි එකත් එක්ක ඔයාලා යම්කිසි මැනේජ් කරන ඒජන්සි එකත් එක්ක මේගොල්ලන්ගේ කනෙක්ෂන් එකක් පොඩි හදාගෙන තියන්න. හැබැයි මෙතනදී මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Fiverr එක ඇතුලේ කොහොමද බ්‍රෝකර් වැඩ කරලා ඒ කියන්නේ අතරමැදියෙක් විදියට ඉඳලා කොහොමද මුදල් උපයන්නේ කියන එක ගැන. ඔයාලා මුලින්ම ගිග් එකක් දාන්න ඕනේ. ඒ ගිග් එකට ඔයාලට සමහරවිට අර ඔයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න කට්ටියගෙන් සාම්පල් අරගෙන ඔයාලට ගිග් එක හොඳට SEO කරලා උඩට එන විදිහට දාගත්තොත් ඔයාට මේක ඇතුලේ වැඩ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට තියෙන්නේ මෙහෙන් එන ඕඩර් එක එහෙන් යම්කිසි පුද්ගලයෙක්ට දීලා ඒ එන අවුට්පුට් එක ඔයාගේ කස්ටමර්ට යවන එක විතරයි. එතනදී සැටිස්ෆයි වෙන කස්ටමර් ඔයාට ගෙවන මුදලෙන් යම්කිසි කොටසක් ඔයාට අර වැඩේ කරලා දීපු කෙනාට ගෙවන්න තමයි ඔයාට තියෙන්නේ. හැබැයි මෙතනදී ඔයාලා ඩොලර් 5 මිනිමම් පේමන්ට් එක දාලා හරියන්නේ නැහැ.
මේ විදිහට අතරමැදියෙක් විදිහට වැඩ කරනකොට අනිවාර්යයෙන්ම ඔයාට යම්කිසි මුදලක් තියෙන්න ඕනේ. ඒ හින්දා සාමාන්‍යයෙන් ඩොලර් 10ක 15ක වගේ ඉඳන්වත් ඔයාලා මේ දේ උත්සාහ කරොත් ගොඩක් හොඳයි කියලා තමයි මගේ රෙකමෙන්ඩේෂන් එක. මොකද මම දන්නවා මේ වෙනකොටත් ලංකාවේ ඉන්න ඩොලර් 5ට 10ට ලෝගෝ හදන කට්ටිය. ඉතින් එයාට කිසිම වැරද්දක් කියනව නෙමෙයි. ඒක ඒගොල්ලොන්ට වැඩ ගන්න තියෙන හොඳ ට්‍රික් එකක්. මොකද අඩුවට වැඩ කරන කට්ටියව තමයි මේ කාලේ ගොඩක් හොයන්නේ. අඩුවට ක්වොලිටියට වැඩ කරන කෙනෙක් හම්බුනොත් එහෙම එයාට දීර්ඝ කාලීනව තමන්ගේ ලයිෆ් ටයිම් උනත් ඒ කස්ටමර්ස්ලත් එක්ක ජොයින්ට් වෙලා වැඩ කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට අඩුවට ක්වොලිටියට වැඩ කරන එක තමයි හොඳම වැඩේ. හැබැයි මෙතනදී කියන්නේ නැහැ ඔයාලගේ ඩිමාන්ඩ් එක බස්ස ගන්න කියලා. මොකද තමන්ට යම් කිසි ඩිමාන්ඩ් එකක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයා ලෝගෝ එකක් හදන්න රුපියල් 50000ක් ඉල්ලනකොට ඔයාගේ ලෝගෝස් දැකලා ඔයාගේ සාම්පල්ස් දැකලා ඒ කස්ටමර්ට ඔයා රුපියල් 50000ක් දෙන එක නෝමල් දෙයක් වුණොත් සාමාන්‍ය දෙයක් වුණොත් ඒක ඔයාගේ ඩිමාන්ඩ් එක. ඒක කස්ටමර්ගේ සැටිස්ෆැක්ෂන් කස්ටමර් සැටිස්ෆැක්ෂන් කියන්නේ අන්න ඒ දෙයට. මොකද කස්ටමර් කැමති ඔයාගේ ලෝගෝ වලට ඔයා හදන ස්ටයිල් එකට ඒ වගේම ඔයා ඒ වැඩ කරන ක්‍රියාවලියට ඒ කස්ටමර් කැමති හින්දා තමයි ඔයා එයා වෙනුවෙන් හදන ලෝගෝ එකකට ඔයා එයා වෙනුවෙන් හදන ෆ්ලයර් එකකට මෙච්චර මුදල රුපියල් 20000ක 30000ක 40000ක සමහරවිට ලක්ෂයකට කිට්ටුවේ මුදලක් වුණත් එයා වියදම් කරන්න කැමති වෙන්න ඉඩ තියෙනවා. එතනදී කියන්නේ මේ ඒක ඔයාගේ ටැලන්ට් එක ඒක ඔයාගේ ඩිමාන්ඩ් එක. ඉතින් මේ විදිහට ඔයාලට හැකියාව තියෙනවා තමන්ටම කියලා ඩිමාන්ඩ් එකක් හදාගෙන තමන්ගේම අතරමැදි සේවාවක් මේ 5 එක ඇතුලේ බිල්ඩ් අප් කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට තියෙන්න ඕන සුදුසුකම් මොනවද? ඒ කියන්නේ ඔයාලට මේ 5 එක ඇතුලේ අතරමැදියෙක් විදිහට වැඩ කරන්න නම් ඔයාට තිබිය යුතු අවම සුදුසුකම මොකක්ද? අංක 1 ඔයාගේ වටේ ඉන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට ඉන්න ඕනේ මේ වැඩ කරලා දෙන්න පුළුවන් දක්ෂ ටීම් එකක්. ඒ කියන්නේ ලෝගෝ ඩිසයින් ගැන ඔයා ගිග් එකක් දානකොට ඒ ලෝගෝ හදන්න පුළුවන්. ඒ ක්වොලිටි එකට ලෝගෝ ඩිසයින් කරන්න පුළුවන් ටීම් එකක් හරි යම්කිසි එක් පුද්ගලයෙක් හරි ඔයාගේ වටේ ඉන්න එක අත්‍යවශ්‍ය වෙනවා. මොකද ඉතින් එහෙම නෙමෙයි ඔයාලා හරියට ඔයාලගේ බ්‍රෝකර් account එක manage කරගෙන යනවා නම් මේක බ්‍රෝකර් account එක කියලා මම හැඳින්වුවට මේක සාමාන්‍ය 5 account එකක්. මොකද මෙතනදී ඔයාලට revisions දෙන්න වෙනවා. ඒ වගේම deliver කරන time එක ගැන ඔයාලට ගොඩක් සැලකිලිමත් වෙන්න වෙනවා. ඒ වගේම කිසිම වැරද්දක් වෙන්නේ නැති විදිහට ඔයාට කස්ටමර් එක කමියුනිකේට් කරන්න හැකියාව තියෙන්න ඕනේ. මොකද මම අර කලින් කිව්වා වගේම ඔයා ගාව ඉන්න ඕනේ මෙන්න මේ දෙයට ඔයා දාන ගිග් එකට අදාළව ඉතාමත් දක්ෂ පිරිසක්. ඒ පිරිස හදලා දෙන දේ ඔයාලා හරියට කස්ටමර්ට ඔයාගේ හරි අදහසත් එක්ක කිව්වොත් එහෙම මම හිතන්නේ ඔයාට ආයේ එයාගෙන් රිවිෂන් එකක් එයි ආයේ බ්ලේම් එකක් එයි වගේ දේවල් මම හිතන්නේ නැහැ. හැබැයි ගොඩක් කට්ටිය හිතනවා මෙන්න මේ විදිහට ලෝගෝ ඩිසයින් කරන එක ෆ්ලයර්ස් ඩිසයින් කරන එක බ්‍රොචර්ස් ඩිසයින් කරන එක හරි අමාරු වැඩක්. මේකට කට්ටිය හොයාගන්න බෑ. මීටත් වැඩිය සරල දෙයක් තිබ්බොත් අපිට කොච්චර හොඳයිද මේක ඇතුලේ අතරමැදියෙක් විදිහට වැඩ කරගෙන යන එක කියලා. ඔව් ඇත්තටම එහෙම දේවල් තියෙනවා. මම අද එහෙම දේවල් 3ක් ගැන ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නම්. මේ දේ ඔයාලට හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඒ කියන්නේ අතරමැදියෙක් වෙලා ඔයා වැඩේ බාර දෙන්න ඕන වෙබ්සයිට් එකකුත් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකෙන් ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඔයාලා දන්නවා 5 එක ඇතුලේ ඕනම වැඩකට ගන්න පුළුවන් මිනිමම් පේමන්ට් එක තමයි. මිනිමම් පේමන්ට් එක ඩොලර් 5යි. හැබැයි ඔයාලා හිතනවද ඩොලර් 1කට ඔයාලට වැඩ කරගන්න පුළුවන් වෙබ්සයිට් මේ ලෝකේ තියෙනවා කිව්වොත්? මම දන්නවා මේක බලන බහුතරයක් දෙනා මේක දන්නේ නැතුව ඇති. හැබැයි දන්නයි කීප දෙනෙක් ඉන්න පුළුවන්. ඒ කට්ටිය අනිවාර්යයෙන්ම ඔයාලා දැනගෙන හිටියද කියන එක අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒක තමයි ඔයාලා දන්නවා මේ වෙනකොට ඉතාමත් විශාල වශයෙන් ශීඝ්‍ර වශයෙන් වෙබ්සයිට් නිර්මාණය වෙනවා. එතකොට වෙනත් ප්ලැට්ෆෝම්ස් නිර්මාණය වෙනවා. ඒ වගේම මේ දවස්වල ගොඩක්ම ජනප්‍රිය මාතෘකාවක් තමයි වෙබ් ට්‍රැෆික්. ඒ වගේම වෙබ්සයිට් වල ට්‍රැෆික් ගෙන්නන එක, SEO කරන එක, ආටිකල්ස් ලියන එක, එතකොට සාමාන්‍යයෙන් SEO search engine optimization කරන එක, ඒ වගේ දේවල් ගොඩක් ප්‍රසිද්ධ මාතෘකා වෙලා තියෙනවා මේ වර්තමානයේ ඇතුලේ. ඔයාලට මේ අතරමැදියෙක් විදිහට ඉඳලා කරන්න පුළුවන් ඉතාමත් සාර්ථක වැඩක් තමයි මේ වෙබ් ට්‍රැෆික් කියන ක්‍රියාවලිය. ඉතින් මෙතනදී ඔයාලා දාන්න ඕනේ ඔයාලට වෙබ් ට්‍රැෆික් කියලා සර්ච් කරොත් එහෙනම් 5 එකේ ඔයාලට විශාල ගිග්ස් ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඒ වලට ඔයාලට බලා ගන්න පුළුවන් අති විශාල සෙනගක් ඉන්නවා. ඒ වලට විශාල වැඩ ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ 1000 ගණන් සමහරවිට 500 ගණන් 600 ගණන් ඕඩර් කිව් එකේ තියෙනවා. ඉතින් ඒ ඔයාලා හිතන්න ඒ
වැඩ කරන්නේ මේ පුද්ගලයාගේ හොඳකම හින්දා. ඒ කියන්නේ මේ පුද්ගලයාගේ ඩිමාන්ඩ් එක හින්දා. ඒ කියන්නේ මෙයා ට්‍රැෆික් දෙන රටවල් හොඳයි. මෙයා ඒ කියන්නේ මෙයා හරියට ඒ ට්‍රැෆික් එක මැනේජ් කරනවා. ඒ වගේම ටයිම් එක ඩිලිවර් කරනවා. දවසකට 100ක් යවනවා ගුවනම් අනිවාර්යයෙන්ම 100ට වැඩි ප්‍රමාණයක් යනවා. ඉතින් මෙන්න මේ වගේ ක්වොලිටිස් හින්දා තමයි ඒ යම්කිසි පුද්ගලයා වටේ මෙච්චර ඔඩියන්ස් එකක්. ඒ කියන්නේ මෙච්චර කස්ටමර් බේස් එකක් හැදිලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් පළවෙනියටම 5 වගේ වෙබ්සයිට් එකක ගිහිල්ලා මෙන්න මේ වෙබ් ට්‍රැෆික් ගැන පොඩි ගිග් එකක් දාන්න. හැබැයි ගිග් එක හොඳට SEO වෙන්න ඕනේ. සර්ච් එන්ජින් එකේ උඩට මෙන්න විදියට හොඳටම SEO කරලා දැම්මොත් එහෙම ඔයාලට වැඩ ගන්න පුළුවන් ප්‍රවණතාව ඉතාමත් වැඩි. ඔයාලා දන්නවා 5 එකේ ගෙවන ලාස්ට් පේමන්ට් එක තමයි කියන්නේ මිනිමම් පේමන්ට් එක තමයි $5. හැබැයි ඔයාලට SEO ක්ලාක් කියන වෙබ්සයිට් එකේ ඔයාලට හොයාගන්න පුළුවන් වෙබ් ට්‍රැෆික් දෙනවා $1 ඉඳන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ 5 එකෙන් වැඩේ අරගෙන SEO ක්ලාක් එකට වැඩේ බාර දෙන එක. ඉතින් මේක ගොඩක්ම සරලයි. මම දන්නවා මේ වීඩියෝ එක බලන ඕනම කෙනෙක්ට මේක ඉතාමත් සරලව තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ විදිහට 5 එකේ ගිග් එකක් ඕපන් කරලා account එකක් ඕපන් කරලා ගිග් එකක් දාලා SEO traffic ගැන ගිග් 4ක් 5ක් දාන්න. search engine එකේ උඩට මෙන්න විදිහට මේවා හොඳට SEO කරන්න. SEO කරන්න දන්නේ නැත්නම් පහලින් කමෙන්ට් කරන්න මම ඒකට උදව් කරන්නම්. එහෙම නැත්නම් YouTube එකේ search කරන්න how to SEO 5 gigs කියලා. මොකද සිංහලෙන් මේ වෙනකොට YouTubersලා විශාල ප්‍රමාණයක් ඉතාමත් පැහැදිලිව ඒවා විස්තර කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා YouTube එක ඇතුළෙම. ඉතින් ඒව බලලා ඔයාලට පුළුවන්කම තියෙනවා මේවා හොඳට ඔප්ටිමයිස් කරන්න, හොඳට SEO කරන්න ඔයාලගේ ගිග් එක. ඉතින් මේ විදිහට SEO කරලා දාලා සතියක් බලන්න, සති දෙකක් බලන්න ඔයාලට අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵලයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒ කරන වැඩේ ක්වොලිටි එකට නිවැරදිව එයාලා ඉල්ලන රටවල් වලින් ට්‍රැෆික් දෙන්න අමතක කරන්න එපා. මේක 5 එකේ ඇතුලේ වැඩ කරන්න පුළුවන්. බ්‍රෝකර් කෙනෙක් ඒ විදිහට වැඩ කරන්න පුළුවන් එක විදිහක් විතරයි. ඉතින් මේක SEO කරන එක, වෙබ් ට්‍රැෆික් ඒ වගේ ගොඩක් දේවල්, වෙබ් ඩෙවලොපින් ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට කරන්න පුළුවන් මේ 5 එකේ අතරමැදියෙක් විදිහට ඉඳගෙන. ඉතින් ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම අත්හදා බලන්න. ඔයා නිකන් ගෙදරට වෙලා ඉන්න කෙනෙක් නම්, එහෙමත් නැත්නම් අන්තර්ජාලයෙන් මුදල් උපයන්න උත්සාහ කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ දේවල් අත්හදා බලන්න අමතක කරන්න එපා. මොකද මේ දේවල් වලින් ඔයාට යම්කිසි දවසක, අද හෙට නැතත් යම්කිසි දවසක යම්කිසි කාලයක මේ වලින් ඔයාලට මුදල් උපයන්න හැකියාව තියෙනවා. හැමෝම try කරන්නේ දවසින් දෙකකින් කෝටිපතියෝ වෙන්න. එහෙම බෑ ෆ්‍රීලාන්සර් කරලා. ටික කාලයක් පොඩි කට්ටක් කන්න ඕනේ. ඩොලර් එකට දෙකට වැඩ කරලා පොඩි කට්ටක් කන්න ඕනේ. එහෙම වෙලා ඔයාලා ටිකක් ඔයාලගේ ඩිමාන්ඩ් එක හැදුනාට පස්සේ කස්ටමර්ස්ලා ඔයාලා ගාවට නිකම්ම එනවා. ඒ දේත් එක්කම අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න මේ වෙබ් ට්‍රැෆික් ගිග් එකක් පොඩ්ඩක් try කරලා බලන්න. SEO ක්ලාක් වෙබ්සයිට් එකේ link එක මම පල්ලෙහින් දාන්නම්. ඒකනොත් පොඩ්ඩක් try කරලා බලන්න කොහොමද. මම දන්නවා මේක කොහොමද purchase කරන්නේ. ඒ වගේ දේවල් වලට කියලා දෙන්න අවශ්‍ය නැහැ. ඔයාලා මේ වෙනකොටත් YouTube ඒ වගේම මගේ videos බලලා තියෙනවා නම් ඔයාලා දන්නවා මම මීට කලින් කියලා දීලා තියෙනවා කොහොමද online payment එකක් කරන්නේ. ඒ වගේම reload දාගන්නේ. ඒ වගේ ගොඩක් දේවල් මම මේ YouTube channel එකේ කියලා දීලා තියෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒ දේ try කරලා බලන්න. හරියට ඒ කස්ටමර් ඉල්ලන විදිහට, ඒ කස්ටමර්ට ඕන විදිහට ඔයාලා එයාගේ ඔයාලා එයාට එයාගේ වෙබ්සයිට් එකට ට්‍රැෆික් එක අරන් දුන්නොත් එහෙම ඒ කස්ටමර් ගොඩක් සැටිස් වෙයි. එහෙම වුණොත් ඒ කස්ටමර් දිගටම ඔයාට වැඩ දෙයි. ඒ දේත් ඔළුවේ තියාගන්න. අනිවාර්යයෙන්ම මේ වෙබ් ට්‍රැෆික් SEO වගේ දේවල් පොඩ්ඩක් try කරලා බලන්න. ගොඩක් මුදල් උපයන්න පුළුවන් මාර්ග තමයි මේවා. ඉතින් ඒක තමයි ඔයාලට කියන්න තියෙන අද දවසේ. වීඩියෝ එක චුට්ටක් දිග වුණා. ඒත් මම හිතනවා ඔයාලට කියන්න ඕන දේවල් ඔක්කොම මේ වීඩියෝ එක ඇතුලේ මම කියලා ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕන දේ තමයි ඔයාලා තාමත් SL Tutorial YouTube channel එකට subscribe කරලා නැත්නම්, අපේ තාම subscriber කෙනෙක් වෙලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක රතු පාටයි නම් විතරක් දැම්ම click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාලා තාමත් මාව Instagram එකේ follow කරලා නැත්නම් අනිවාර්යයෙන්ම දැන් පහළ තියෙන link එකෙන් ගිහිල්ලා follow කරන්න අමතක කරන්න එපා. ඒක follow කරලා තියාගන්න. මොකද මම මේකේ සමහරලාට giveaways දානවා. අපේ YouTube channel එකට 1000 සම්පූර්ණ වෙන්න ඉතාමත් ආසන්නව තමයි මේ වෙනකොට තියෙන්නේ. ඉතින් මේ 1000 සම්පූර්ණ වෙච්ච ගමන් මම ඔයාලට අනිවාර්යයෙන්ම giveaway එකක් දෙනවා. මීට කලින් දෙනවා කිව්ව giveaways ඔක්කොම දීලා තියෙනවා. Facebook එකේ එක giveaway එකක් තාම run වෙන ගමන් තියෙනවා. ඉතින් ඒකටත් ඔයාලට join වෙන්න පුළුවන්. පහළ links ඔක්කොම දාලා ඇති. අනිවාර්යයෙන්ම join වෙන්න. එහෙනම් subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක රතු පාට එන විතරක් click කරලා subscribe කරන්න. එහෙනම් තාක්ෂණ ලෝකයේ අලුත් විස්තර ගොඩක් එක තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. ජය වේවා.